හරි අපි අපේ 22 වෙනි වීඩියෝ එක තමයි පටන් ගන්න හදන්නේ. අපි කලින් වීඩියෝ එකේදී කිව්වා මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ while loop ගැන කියලා. හැබැයි එක්කෙනෙක් ඉල්ලලා තිබ්බා array ගැන පොඩ්ඩක් කියලා දෙන්න කියලා. ඒ නිසා අපි while loop ගැන කතා කරන වීඩියෝ එක ටිකක් කල් දාලා අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද array එකක් හදන්නේ කියලා. array එකක් හිතන්න දැන් ඔයාලට එකම type එකේ data 10ක් තියෙනවා කියලා. ඒ කියන්නේ int උදාහරණයක් විදිහට අපි int type එකේ data ගමු. ඔයාලට ඉලක්කම් 10ක් තියෙනවා නම් integer type එකෙන් ඉලක්කම් 10ක් තියෙනවා නම් ඔයාලට මේ ටික ස්ටෝර් කරලා තියන්න ඔයාලට සිද්ධ වෙනවා variable 10ක් හදන්න. හැබැයි මේක ටිකක් ඒක දැන් හිතන්න එතකොට data 100ක් වගේ තිබ්බොත් ඔයාලට සිද්ධ වෙනවා variable 100ක් හදන්න. හැබැයි ටිකක් මේක කරදර වැඩක්. නිසා මේකට විසඳුමක් විදිහට අපිට පුළුවන් array එකක් use කරන්න. ඉතින් array එක හදන්න මෙන්න මේ විදිහට මුලින්ම කියන්න ඕන ඔයා මේ array එකට දාන්නේ මොන වර්ගයේ dataද කියලා. දැන් මම මෙතනදී ස්ටෝර් කරන්න යන්නේ integer type එකේ data 5ක් මම ස්ටෝර් කරන්න තමයි variable එකක් හදන්න මේ array එක හදන්න හදන්නේ. එතකොට මම මුලින්ම data type එක දෙන්න ඕන. මම දැන් ස්ටෝර් කරන්නේ int type එක නිසා මම මුලින්ම int කියලා දෙනවා. ඊට පස්සේ මම මගේ array එකට නමක් දෙන්න ඕන. දැන් මම මෙතන numbers ස්ටෝර් කරන නිසා මම number කියලා මම array එකට නම දෙනවා. ඊට පස්සේ මම මේක array එකක් කියලා මගේ compiler එකට කියන්න මම මෙතනදී කොටු අරහණක් දෙන්න ඕන. කොටු අරහණක් දීලා මේ කොටු අරහණ ඇතුලේ මම කියන්න ඕන මගේ array එකේ මම කොච්චර data ප්‍රමාණයක් ස්ටෝර් කරනවද කියලා. දැන් මම මෙතන ඉලක්කම් 5ක් ස්ටෝර් කරන්න යන නිසා මම මෙතන 5යි කියලා දෙනවා. හැබැයි මෙතන මේ 5 කියන ඉලක්කම දුන්නේ නැතත් ඔටෝමැටිකලි අපි compiler විසින් calculate කරගන්නවා මේ array එකේ කොච්චර data තියෙනවද කියලා. ඉතින් array එකට data ස්ටෝර් කරන ක්‍රම දෙකක් තියෙනවා. අපි මේ වීඩියෝ එකෙන් පළවෙනි ක්‍රමය ගැන කතා කරමු. දැන් හරි මම array එක හැදුවා. ඊට පස්සේ මට සමාන ලකුණු දාලා මෙතනදිම value assign කරන්න පුළුවන්. මම දැන් ඉලක්කම් 5ක් ස්ටෝර් කරන්න යන්නේ. මේකට මේ එක මෙන්න මේ විදිහට කරන්නේ. කමාද දා මට ඕන data ටික මෙන්න මේ විදිහට ස්ටෝර් කරගන්නවා. 8 කියලා දෙමු. හරි මම දැන් ඉලක්කම් සංඛ්‍යා 5ක් මේ array එකට assign කරගෙන තියෙනවා. හරි දැන් මම මගේ array එක හදලා ඉවරයි. දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇති කොහොමද දැන් මේ array එක ස්ටෝර් කරපු data output එකක් විදිහට ගන්න. දැන් අපි variable හදද්දී නම් variable එකේ නම දීලා output එකක් විදිහට මේකේ value එක දෙන්න කියලා කියන්න පුළුවන් වුණා. හැබැයි මේ කොහොමද මේ array එකක තියෙන data output එකක් විදිහට ගන්න? ඒක කරන්නේ මෙහෙම. දැන් මේ array එකක් ඇතුලේ තියෙන හැම data එකකටම එකක්ම අඳුර ගන්න අංකයක් දීලා තිනවා. index එකක් දීලා තිනවා. ඒ index එක පටන් ගන්න බිංදුව ඉඳලා එතකොට මේ පළවෙනියටම තියෙන data එකට කියන්නේ බිංදුව. index එක බිංදුවයි. දෙවෙනියට තියෙන එක index එක 1යි. ඊළඟට තුන්වෙනියට තියෙන index එක 2යි. මෙන්න මේ විදිහට index එකක් දීලා තියෙනවා. මේ හැම data එකකටම. දැන් හිතන්න මට මේ 67 කියන value එක output එකක් විදිහට ගන්න ඕන නම් මේක index එක තමයි බිංදුව 1 2. එතකොට මේක index එක 2යි. එතකොට දැන් මම 67 කියන value එක output එක විදිහට ගන්න ඕන නම් මම මෙන්න මෙහෙම කරන්න ඕන. cout එකක් දීලා මම array එකේ නම කියන්න ඕන. දැන් මේකේ නම number කියලා දීලා කොටු අරහණ ඇතුලේ මම කියන්න ඕන මට ඕන දෙවෙනියට තියෙන index එක 2ක් වෙන data එක output එකක් විදිහට ගන්න. හරි මම දැන් end line එකක් දුන්නොත් ඊට පස්සේ මම program එක run කරනවා. හරි මට output එක විදිහට 67 කියන ඉලක්කම මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. හරි මේ විදිහටම අපි තව උදාහරණයක් බලමු. දැන් මෙතන 8 කියන ඉලක්කම තියෙන්නේ. මේක index එක තමයි 0 1 2 3 4. 4 වෙනියට තමයි තියෙන්නේ. දැන් මම මෙතන 4 කියලා දුන්නොත් එහෙම 4 කියලා දීලා program එක run කරොත් මට answer එක 8යි කියලා මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. හරි මම හිතන්නේ ඔයාලට array එකක් හදන බේසික්ම ස්ටෙප් ටික ඔයාලට තේරෙන්නේ නැති. අපි ඉස්සරහට එන වීඩියෝ එකදී බලමු තවත් array වලින් කරන්න පුළුවන් වැඩ මොනවද කියන එක ඉස්සරහට එන වීඩියෝ එකදී කතා කරමු.